වෙල්කම් ටු සිට් ඩවුන් මීඩියා. මම හරිදු හිරන්ත. මම චමුත් පෙරේරා. ඉතින් අද අපි කතා කරන්නේ MSG නොහොත් මොනසෝඩියම් ග්ලූකෝමේට්ස් නැත්තම් අපි කියනවා අජිනමොටෝ සහ මිත්‍යා මත ගැන. ඉතින් චමොත් ඔව් අපි ෆ්‍රයිඩ් රයිස් එකක් නූඩල්ස් එකක් හෝ සුප් එකක් රස විඳින කොට දැනෙන විශේෂ රස මොකක්ද? අපි ඒක ගැන දැන් කතා කරමු. Welcome to Sit Down Media with Harindu Hiranta and Shamodh Pereira. Subscribe now. ඔව් චමොත් දැන් අපි ගත්තොත් එහෙම අජිනමොටෝ එහෙම නැත්නම් අපි කියන මොනසෝඩියම් ග්ලූකෝමේට් ගැන තමයි අපි මේකදී අපි කතා කරන්නේ. මොකද ලංකාවේ තියෙන මිත්‍යා මතයක් සම්බන්ධව තමයි අපි කතා කරන්නේ. මොනවද ඇත්තට මේ අජිනමොටෝ කියලා ගත්තොත් එහෙම අපි සාමාන්‍යයෙන් ඒකට අජිනමොටෝ කියලා කියන්නේ කම්පැනි එකේ නම තමයි යූස් කරලා තියෙන්නේ. MSG කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ මොනසෝඩියම් ග්ලූකෝමේට් කියලා. ඒ කියන්නේ සෝඩියම් අණුවක් සහ ග්ලූකෝමේට් කියන ඇමයිනෝ අම්ලය යූස් වෙලා තමයි මේක අපි හදන්නේ සාමාන්‍යයෙන්. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම ඔය මොනසෝඩියම් ග්ලූකෝමේට් වල ග්ලූකෝමේට් කියන එක අඩංගු වෙලා තියෙනවා චමෝත්. ඔයා දන්නවද නැහැ මව් කිරි වල. එතකොට තක්කාලි ඒ වගේම හතු වර්ග ඒ වගේම කරවල සහ ඔය මාළු මස් වර්ගවල එන ඒ ෆීල් එකත් එක්ක තමයි ඒ කියන්නේ ස්මෙල් එකත් එක්ක තමයි ඔක අපි හදාගෙන තියෙන්නේ. බේසිකලි ඒකට සෝඩියම් යාන්ත්‍රණයේදී මිශ්‍ර වෙනවා. එහෙම තමයි ඔය කියන එක මොනසෝඩියම් ග්ලූකෝමේට් කියන එහෙම නැත්නම් අපි කියන අජිනමොටෝ කියන එක හැදිලා තියෙන්නේ. ඒක හැදුන විදිය කොහොමද? ඒ කියන්නේ කවුද මේක හැදුවේ? කවුද මේ රස හදන්න මූලික වුණේ? මොනාවියවගෙන ඒ ගැනද? ඔව් චමොත් මම හොයාගත්තු කරුණුත් එක ගත්තොත් එහෙම ඕක හැදිලා තියෙන්නේ ඔයාලට නිකන් අර අජිනමොටෝ කියලා නිකන් නම දැක්කට පස්සේ නිකන් ජපන් භාෂාවේ වචනයක් කියන එක ඔළුවට එන්න ඕනේ. එතන සාමාන්‍යයෙන් ඕක හොයාගෙන තියෙන්නේ ජපන් ජාතිකයෙක්. එයා විද්‍යාඥයෙක්. එයා ඇවිල්ලා හවස අපි කියන්නේ මහන්සි වෙලා ආවට පස්සේ වැඩ ඇරලා එතකොට එයාට බඩගිනි වෙලා. එතකොට බඩගිනි වෙලා ඒ රටේ කල්චර් එක තමයි චමොත් ඔය මුහුදු පැලෑටි වලින් ඒ වගේ වයින් තමයි ගොඩක්ම ශාක එයාලා හදන්නේ. එයාලා තුන් වේලටම මොනවද අපි කියන්නේ බත් එහෙම ආහාරයට ගන්න නැහැ. එතකොට ඒ සුප් වර්ග තමයි රාත්‍රියට ගන්නෙ. එතකොට එයාට දැනලා තියෙනවා අමුතුම රසයක්. එතකොට අමුතුම රසයක් දැනුණට පස්සේ එයා කල්පනා කරලා තියෙනවා මේ මොකද මේ රසය කියලා. ඊට පස්සේ නෝනකින් අහලා තියෙනවා. නෝන කියලා මේ මුහුදු පැරෑටි වලින් තමයි මේක සාගරයෙන් හදලා තියෙන්නේ. එතකොට තමයි මේක පිළිබඳව පරීක්ෂණ කරන්න අරගෙන තියෙන්නේ. ඒ විද්‍යාඥයා තමයි ඒ පුද්ගලයා තමයි 1908 දී මේක හොයාගෙන තියෙන්නේ. කිකුනයි ඉකේඩා කියන පුද්ගලයා. එතකොට එයා තමයි මේකේ අපි කියන්නේ මේක හොයාගන්න මූලිකත්වය ගැන කටයුතු කරලා තියෙන්නේ. ඊට පස්සේ තමයි පරීක්ෂණ දියත් කරලා තියෙන්නේ මොකද්ද මේක කියලා. එතකොට තමයි දැනගෙන තියෙන්නේ මේක වෙනම දෙයක්. මේක නිස්සාරණය කරලා තමයි ගන්නේ. ඒ කියන්නේ ඉස්සර මුහුදු පැලෑටි වලින් ගත්තේ. දැන් නම් උක්ෂාකයේ යුෂ වලින් තමයි මේක නිෂ්පාදනය කරනවා කියලා සාමාන්‍යයෙන් කියලා තියෙන්නේ. සහ පිස්ටය උක්මැලියම් ඇමරීමෙන් තමයි දැන් ගන්නෙ. කලින් අපිට මුහුදු දියර වලින් තමයි මේ කියන සංයෝගය එයාලා හොයාගෙන තියෙන්නේ. ඔව් හරි. එතකොට දැන් මේක හදන්නේ මොන වගේ ප්‍රොසෙස් එකක් මාර්ගයෙන්ද? කියන්නේ දැන් මම දන්න තරමින් මේක අර යෝගට් හදන ක්‍රමයට ගොඩක් සමානයි. එතකොට දැන් අපි කිරිවලට හොඳ බැක්ටීරියා දානවා කියනවා. මේ හොඳ බැක්ටීරියා එකතු කරලා එතකොට එතනින්දී ප්‍රොසෙස් එකක් යනවා. මොකක්ද මේ ප්‍රොසෙස් එක? ඔව් චමත් සාමාන්‍යයෙන් දැන් අපි නිස්සාරණය කරගන්න ක්‍රමය වගේ අපි බැක්ටීරියා මේකට යූස් කරනවා. එතන ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම සෝඩියම් එක ඊට පස්සේ මොනසෝඩියම් ග්ලූකෝමේට් කියන එක සාමාන්‍යයෙන් අපි ඔක් ගත්තට පස්සේ ප්‍රධාන වශයෙන්ම අපි ඔය අජිනමොටෝ කියන එක අපේ ශරීරයට ගත්තට පස්සේ මුඛයේ තියෙන කේටයත් එක්ක මිශ්‍ර වෙලා ඔතන ග්ලූකෝමේට් කියන එක එළියට යනවා. ඒ කියන්නේ සාමාන්‍ය අජිනමොටෝ ගත්තත් අපි සාමාන්‍ය විදිහට නිකන් මව් කිරි වගේ තමයි අපේ ශරීරය ඇතුළේ යන්නේ ඇමයිනෝ ආම්ලයක් විදිහට. එතකොට ඕක තමයි ඔතන වෙන සාමාන්‍ය ප්‍රොසෙස් එක.
එකන්නේ මහාලොකු දෙයක් නෑ තැන සෝඩියම් සහ ගලුකමේට් ස්වභාවික තියනවා සෝඩියම් මිශ්‍ර කිරීමක් සිදු කරලා එතනින් අර නිස්සාරණය කන එක සාමාන්‍ය ක්‍රියාවලිය කන යෝගට් නිෂ්පාදනය කරන බැක්ටීරියාවගේ එකතු කරලා එතනින් තමා අපි ඔය කියන ක්‍රියාවලියට පත්තෙන් ඔය චමොත් එතකොට අපට දැනගන්න පුළුවන්ද මොකක්ද ඒක ප්‍රොසෙස් එක සහ කොහොමද ඒක වෙන්නේ කියලා ඔව් MSG හදන්නේ ඒකට ඇත්තරම විද්‍යාත්මක පියවර කීපයක් තියෙනවා MSG සෑදීමට යෝගට් හදන ඉගැන MSG හදන එක ගොඩක් යෝගට් හදන ක්‍රමේට සමානයි අපි මුලින්ම ඉගැන අපි මේන් ලියස් කරන්නේ පුක් මං්යොක්කා හෝ බීට්වැනි දේවල් තම යස් කරන්නේ ඒකෙන් ගන්න සීනි දියරයක් අපි සකස් කරගන්න මුලින්ම ඒකට ප්‍රධාන වශයෙන් මර කොරනි බැක්ටීරියම් ගලුටෝමිකම් කියන බැක්ටීරියාව අපි එකතු කරනවා ඊට පස්සේ යෝගට් බැක්ටීරිය කිරි වෙනස් කරනවා වගේ මේ බැක්ටීරියාව සීනි භාවිත කරලා ගලුටමික් ඇසිඩ් නිපදවන එතකොට ගලුටමික් ඇසිඩ් එකට සෝඩියම් එකතු කරාම මොන සෝඩියම් ගලුටමිට්නවා ඒක තමයි අපි MSG බවට පත්වෙන කියල කිය එතකොට අවසානය අපි එක පිරිසිදු කරනවා පිරිසිදු කරලා වියදල් සුදු පැහැති කුඩ ස්පටික බවට පත්වෙනවා එක එම කරම් ඒ ප්‍රසෙස එකේදී එතකොට සීනිවලට කොර්නි බැක්ටීරියම් ගලුටෝමිකම් දාලා ඒක ගලුටමික් ඇසිඩ් බවට පරිවර්තනය කලා එකට සෝඩියම් එකතු කරලා තමයි අපි MSG නිර්මාණය කරගන්න ඒක තමයි MSG හදන සරලම ප්‍රොසෙස් එක ඔවචමොත් මට දැනගන්න පුළුවන්ද ඔයා කලින් පැහැදිලි කරපු ප්‍රොසෙස් එකට සාමාන්‍යයෙන් කොපමණක වගේ කාලයක් ගත වෙනවද ඒ සම්පූර්ණ ක්‍රියාවලිය සඳහා සාමාන්‍යෙන් කර්මාන්ත ශාලාවක MSG බැච්ච එකක් හදන්න සාමාන්‍ය දින දෙකක් හෝ තුනක් ගත වෙන්න පුළුවන් එතකොට බැක්ටීරියා මගින් සීනි ගලුටමික් ඇසිඩ් බවට ෆර්මෙන්ටේෂන් කිරීම සඳහා සාමාන්‍ය පැය 35ක් 48ක් කොහොමත් ගත වෙනවා ඒක තමයි ඊට පස්සේ සෝඩියම් එකතු කරලා පිරිසිදු කරලා ස්පටික කරලා වියල අපි අතට පත්වෙන්නේ අන්තිමට ඒකට සාමාන්‍ය දවස් 5ක වගේ ප්‍රමාණයක් ටොඩ්ලි වගේ යනවා 3-4ක් විතර යනවා අපිට දැන් කතා කරන්න තියෙනවා මේ අජිනමොටෝ වල භාවිතයන් මොනවාද කියලා සාමාන්‍ය චමොත් එදිනෙදා අපි ගත්තොත්තේම සාමාන්‍ය ගොඩක් දේවල්වලට ඔය අජිනමොටෝ තමා එකන සේවරි ෆීව එකක් තියෙන්නේ ඉතින් එතැන්දී අපි භාවිතා කරනවා දැන් අපි ගොඩක්ම ලංකායි ප්‍රසිද්ධ දේවල්තමයක් කොත්තු රයිස් සහ වෙනකුත් ෂණික ආහාරගත්තර පස්සේ සියලුම දේවල්වට ඔය අජිනමොටෝ කියන ප්‍රසකාරකය එහෙමනත්ත අපි ගෙනවා ඔය රසය අවසල ගන්න සංයෝගය ගොඩක්ම භාවිතා කරනවා ෂණික ආහාර සඳහා ඉතිං ඕව තමා චමෝත් කොමල්ලිකිවොත් අපට ගන්න පුළගන්නේ ඔව එතකොට තව සමාජ මතයක් තියෙනවා අජිනමොටෝ කියන්නේ ටිකක් නරක දෙයක් කියලා ගොඩක් කියනවා මේක ටිකක් මේකින් ටිකක් අරගෙන තනකොල ගොඩකට දැම්මොත් ඒ තනකොල ටික මැරල යන එතකොට ඒ වගේම ඇගේ අස්ති දිරනවා ඔන්න ඔය වගේ විවිධාකාර නානා ප්‍රකාර කතා කියනවා මන්දන්න කොහිදේ වගේ කටකතා ඇවිලදී කියලා එතකොට අපිට දැනගන්න පුළුවන්ද කියන්නේ කොහින්ද මේ වගේ කටකතා හැදිලා තියෙන්නේ කවුද මේක නරකයි කියලා තියෙන්නේ මොකද දැන් මේ වෙද්දී සමාජ මතයක් තියෙනවා මේක ගොඩක් නරක දෙයක් කියලා මේගොල්ලෝ ලුණු මේක ලුණු එකක්නේ ඒ ලුණු එක කියන දේ මේගොල්ලෝ වැරදි වටහා ගැනීමක් කරන් තියෙනවා ඒක තනකොළ වලට දැම්මම තනකොළ නෑ මොකද ලුණු ටිකක් අරගෙන තනකොළ කොටට කියලා බලන්න තනකොළ කොට නෑ මොකද මේක ලුණු එකක් ඒක ගන්න බෑ අපිට මේක නරක දෙයක් කියලා හරි වාට වනාද මේ වගේ කියන්නේ මතවාදය කියලා තියෙන ඔව් සාමාන්‍ය චමෝත් මම දන්න විදියට කිව්වොත්තේම වාට මම පොඩි උදාහරණයක් කියන්න අපි හිසේ කැක්කුමක් ආවට පස්සේ පැනඩෝල් බොනවා එතකොට අපිට මුකුත් වෙන්නේ නෑ අපේ හිසේ කැක්කුම අඩුවෙනවා හැබැයි ඔයා දන්නවන මීයෙක්ට අපි දුන්නට පස්සේ පැනඩෝල් මිය මැරෙනවා එතකොට පැනඩෝල් සතෙක්ට වෙන විදිහකටත් අපිට වෙන විදිහකටත් අපි ප්‍රශක්ති කරනයත් එක්ක ඕක මැච්චනවා එතකොට දැන් ඔය කියන අපි ඉස්රට කතා කරම ඔය මේ ලංකාවේ කොහොමද මතවාදය මේ වුණේ කියලා ලංකාවේ සමහරක් සංයෝග තියෙනවා ඒක අපි දානකොට ටමෝ තර අපි කියනවා බ්ලයින්ඩින් සිිස්ටමයක් එකැන අපි ගත්තර පස්සේ අපි ගන්න සාම්පල්ලේම ගත්තර පස්සේ ඒ සාම්පල් අපි ගෙනවා සාමාන්‍යයෙන් ඩබල් බ්ලයින්ඩින් එක්ස්පෙරිමෙන්ට් කියන එකන්නේ ඔයාට මම දුන්නොත් මොනද අපි කියන්නේ මොන සෝඩියම් ග්ලූකෝමේට් එහෙම නැත්නම් අජිනමොටෝ දාලා කෑමක් සහ අජිනමොටෝ නොදා කෑමක්
සමහරක් වෙලාවට ඔයාට අඳුරගන්න බෑ ඒක අජිනමොටෝ දාලාද නැද්ද කියලා. ඒ කියන්නේ සමහරක් එක්ස්පෙරිමන්ට් කරද්දී ඒක සමානුපාතිකව කරන්න ඕන. ඒ කියන්නේ එක සතෙක්ට අපි හිතමු ඒක ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි තව කෙනෙක්ට ඒක ගැලපෙන්න පුළුවන්. right? මනුෂ්‍යයන්ට ගැලපෙන්න පුළුවන්, සත්තුන්ට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ශාක වලට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට අපි සමහරක් එක්ස්පෙරිමන්ට් කරද්දී අපි මේ ශාක වලට මේක ගැලපුන්නේ නැහැ. ඒක නිසා ශාක මරනවා නම් අපිත් මරනවා. අන්න ඒ කන්සෙප්ට් එක තමයි ඔතනට ගොඩක්ම වෙලා තියෙන්නේ. සහ අපේ අර හිතේ බයට අපි හිතනවා ඔයාට මං ඔළුවේ මතවාදයක් ඇති කරනවා අජිනමොටෝ කියන්නේ මෙහෙම දෙයක් කියලා. එතකොට ඔයාගෙන් පස්සෙන පරම්පරාවටත් ඔයා ඒකම කියනවා මෙහෙම කියලා. හැබැයි ඔයා දන්නේ නැහැ එක්ස්පෙරිමන්ට් කරලා ඔයා ජීවිතේට කාලා නැත්තම් ඔයා කියනවා නෑ මට උඩ කට්ටිය තමයි මේක කිව්වේ. ඊටත් උඩ අය තමයි ඒක කියලා තියෙන්නේ කියලා. ආන්න එහෙම තමයි ඔය 1908 ඉඳලා ඔය විදිහට ඇවිල්ලා තියෙන්නේ. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු. අනිවාර්යෙන්. එතකොට දැන් අනිත් එක තමයි අය අස්ති දිරනවා කියන කිසිම තැනක මට නම් රිසර්ච් එකක් හම්බුන්නේ නැහැ. අනිත් ඔයාට හම්බුණාද ඒක? නෑ මටත් ඇත්තටම හම්බුන්නේ නැහැ. මොකද WHO එකේ සහ ඊට පස්සේ මොකද්ද Fruit and Agriculture Organization එහෙම නැත්නම් FAO ඒ කියන්නේ ලෝකෙටම එයාලා රිසර්ච් පේපර්ස් ෆලෝ කරලා රිසර්චර්ස් හොයලා ඊට පස්සේ එක්ස්පෙරිමන්ට් කරලා තමයි එයාලා නිකම්ම එයාලා ට්‍රස්ට් එකක් එළියට දෙන්නේ නැහැ. හැබැයි මෙයාලා සර්ටිෆයි කරලා කියනවා කිසිම හේතුවක් නිසාවත් මෙහෙමයි චමෝ. එක පැත්තෙන් කිව්වොත් අපි හිතමු ඔයා ඕන්ට වඩා ඩ්‍රග්ස් ගත්තොත්. හරි අපි හිතමු මොනවා හරි කන්සර් හරි මොනවා හරි කියලා ඕනට වඩා ගත්තොත් එහෙම ඔයා ඒකට ඇඩික්ට් වෙලා ඔයාගේ සෞඛ්‍යයට හොඳ නැති වෙනවා. ඕනම දෙයක් ඕනට වඩා ඕනම නැහැ. එතකොට මේකත් පමණ ඉක්මවා ගත්තොත් වැරදි මතයක් හිතන්න එපා. අජිනමොටෝ අපි බ්‍රීෆ්ලි කිව්වොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි පමණ ඉක්මවා ගත්තොත් ඒ කියන්නේ සාමාන්‍යයෙන් මිනිහෙක් දවසට ගන්න ඕන ප්‍රමාණයක් වෙනවා. ඒ ප්‍රමාණයට වඩා ගත්තොත් එතන අනිවාර්යයෙන්ම චමොත් ප්‍රශ්නයක් වෙනවා. ඕනම දෙයක් එහෙමනේ. ඕනකට වඩා කරොත් එහෙම එතන ප්‍රශ්නයක් වෙනවා. ඒ වගේ අවස්ථාවලදී සමහර වෙලාවට සහ යාට ඇලර්ජි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. පර්සනලි. දැන් සමහරක් ඩ්‍රග්ස් අපි ගත්තට පස්සේ අපිට ડોක්ටර්ස් අහනවනේ ප්‍රෙස්ක්‍රිප්ෂන් එක ගාදී ඔයාට ඇලර්ජිද නැද්ද කියලා. රයිට්. සමහරක් වෙලාවට මේ මොන සෝඩියම් ග්ලූකමේට් නැත්නම් අජිනමොටෝ ගත්තට පස්සේ ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ සිම්ප්ටම්ස් එක මත ඔයා කියන්න බෑ මෙන්න මේව කෑවට පස්සේ මෙහෙම වෙනවා. අනිත් අයටත් එහෙම වෙනවා කියලා. අපි මේ හොචමු. ඔව් අනිත් එක මේ MSG කියන්නේ නිකන් ලුණු එකක් වගේ නිසා ටිකක් දැම්මාම රස වැඩි වෙනවා. වැඩිපුර දිනපතා ගත්තොත් හොඳ නෑ. හැබැයි MSG නිසාම කෑම විසයි කියන එක වැරදි ඇත්තටම. මොකද දැන් ඉතා වැඩි ප්‍රමාණයක් විශේෂයෙන් දැන් කෑමක් නැතිව MSG ග්‍රෑම් 3කට වැඩියෙන් ගත්තොත් එහෙම මට අහන්න හම්බෙලා තිනවා දැන් ඒ වගේ කට්ටියට ඉස්සරහදී මූණ අර ප්‍රශ්න වෙනවා. ඒ කියන්නේ නිකන් අර උණු වෙනවා වගේ දැනෙනවා, හිරි වැටෙනවා, හෘද ස්පන්දනයේ අර වෙනස්කම් දැනෙන්න පුළුවන්. ඒ වගේ තත්ත්වයන් වලට මුහුණ දෙන්න පුළුවන්. මොකද මේ ලුණු එක. එතකොට මේ සාමාන්‍ය මේ ශරීරගත වීමකදී ලුණු ශරීරගත වීමකදී දැනෙන මේ දේවල් අපිට එක්ස්පීරියන්ස් කරන්න හම්බ වෙයි ඕනකට වඩා කෑවොත්. ඒ කියන්නේ ග්‍රෑම් 3කට වඩා. මොකද දැන් මම දන්න තරමින් සාමාන්‍ය නෝමල් ආහාරයක ග්‍රෑම් 0.5කට විතර අඩංගු වෙයි වැඩි වුණොත් MSG. ඒ වගේ කෑවොත් නම් ඒ කියන්නේ මම හිතන්නේ ප්‍රශ්නයක් වෙයි කියලා. හැබැයි අර ග්‍රෑම් 3 දවසකට ඉක්මවල ගන්නවා නම් මම හිතනවා අර වගේ දේවල් එක්ස්පීරියන්ස් කරන්න වෙයි කියලා. ඒ කියන්නේ ගොඩාක් ඉන්ස්ටන්ට් නූඩල්ස්, චිප්ස්, ප්‍රොසෙස්ඩ් ෆුඩ් ගන්න අය ඔය ප්‍රශ්න වලට මුහුණ දෙන්න පුළුවන්. ඔය චමොත් සෝ ඒක ඒ කියන්නේ එක්ස්පෙරිමන්ට් එකක් කරලා තියෙනවා. සාමාන්‍ය මිනිහෙක් මැරෙනවා නම් දවසට ගන්න ඕන කිලෝග්‍රෑම් එකක ප්‍රමාණයක් ගත්තොත් තමයි MSG. ඒක සාමාන්‍ය ප්‍රැක්ටිකලි වෙන්නේ නැති දෙයක්. එහෙම ගත්තොත් තමයි මිනිහෙක් මරණාසන්න තත්ත්වයකට පත් වෙනවා කියලා කියන්නේ. එතකොට සාමාන්‍යයෙන් අපේ දැන් ආසියානු රටවල යන්නේ ග්‍රෑම් 1.2ත් ග්‍රෑම් 1.7ත්. ඒ කියන්නේ මැක්සිමම් සාමාන්‍ය ග්‍රෑම් 1.7ක වගේ ප්‍රමාණයක් තමයි යන්නේ. හැබැයි යුරෝපා රටවල සහ ඇමරිකා වගේ ගත්තට පස්සේ මේක දශම ඔයා කලින් කිව්වා වගේ 0.55 55ක් වගේ තමයි සාමාන්‍යයෙන් මේක යන්නේ. ඒකට හේතුව චමොත්තුවා දන්නවද?
ඒකට හේතුව තමයි ඒ වගේ රටවල අර ස්පයිස් දැන් මේක දැම්මට පස්සේ සේවරි ෆ්ලේවර් එකක් එක්ක නිකන් ස්පයිසි ගතියකුත් එනවා. ඒ ස්පයිසි ගතියට යුරෝපා කන්ට්‍රි සහ ඇමරිකාව ගොඩාක් ඒ කියන්නේ ඒ සම්බන්ධව ආහාර වලට ඉන්ටරෙස්ටින් නැහැ. හැබැයි ආසියාතික රටවල් ස්පෙෂලි චීනය, තායිවානය, වියට්නාමය, ජපානය වගේ එයාලා ස්පයිසි. ඔයාලා දැකලා තියෙනවනේ නූඩ්ල්ස් කඩවල්ලා එහෙම තිබ්බට පස්සේ ඒව ස්පයිසි කරලා 2 times 3 times කියලා ඒ හැම එකකටම ස්පයිසි රහක් තියෙනවා. එතකොට අරයලා සාමාන්‍ය යුරෝප් කන්ට්‍රි වල USA සහ ඊට පස්සේ යුරෝප් කන්ට්‍රි වල ගත්තා පස්සේ එයාලා යූස් කරන ප්‍රමාණය ගොඩක් අඩුයි. ඒක තමයි මේකට ප්‍රධානම හේතුව. එහෙමයි කියලා දැන් මේක හැමදාම හැමතිස්සෙම ගන්න හදන්න යන්නත් එපා කියලා කියන්නේ. මොකද ගෙදර කෑමට MSG පොඩි පිංච් එකක් වගේ දැම්මට අවුලක් නෑ. ඇඳි ගණන් දාන්න යන්න එපා. අපි කිව්වා කියලා. එතකොට ඒක තමයි අපිට කියන්න ඩිස්ක්ලේම් එකක් විදිහට. ඉතින් හරිද? අපි ඊළඟට අපි සෙග්මන්ට් එක තමයි අජිනමොටෝ අනුමත කරලා ඇති ආයතන ලංකාවේ අනුමත චම සාමාන්‍යයෙන් අපි අජිනමොටෝ ඔයාලා යූස් කරන මොනවාහරි පැකට්ස් එකක් හරි අපි හිතමු මොනවාහරි ගත්තට පස්සේ කෑමක් ඒකේ ගහලා තිබ්බොත් E621 කියලා අනිවාර්යෙන් මේක අජිනමොටෝ කියලා තියෙනවා. ඒකේ නිකම්ම ගහලා නැහැ මොන සෝඩියම් ග්ලූකෝමේට් කියලා. ඒක තියෙන්නේ E621 කියන සංයෝගය තිබුණොත් අනිවාර්යෙන් මේක අජිනමොටෝ තියෙනවා කියලා කියනවා. හැබැයි දැන් මේ ලංකාවේ ඇතුළු මතවාදෙත් එක්ක ගොඩක් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා. අර no MSG කියන ලේබල් එකත් එක්ක සාමාන්‍යයෙන් චමෝත් ඔයා දන්න ඕනේ දැන් ඉස්ලාම් ජනතාව ගත්තට පස්සේ එයාලගේ ගහලා තියෙනවා හලාල් කියලා. ඒ හලාල් ඒව තමයි එයාලගේ ඒ අනුව අනුභව කරනවද නැද්ද කියලා ඩිපෙන්ඩ් වෙන්නේ. ඒ වගේ අර ට්‍රෙන්ඩ් එකක් හදලා තියෙනවා ලංකාවේ ප්‍රතික්ෂේප කරලා තියෙන නිසා ඔය වැරදි මතේ ට්‍රෙන්ඩ් එකක් හදලා තියෙනවා නොස් මේ සාමාන්‍ය MSG කියලා. එතකොට no MSG කියලා ලේබල් එකත් එක්ක එයාලා හිතනවා රයිට් මේකට මේක සෞඛ්‍ය ආරක්ෂිතයි කියලා. හැබැයි ඒකට දානේවා දැන් අපි ගත්තට පස්සේ කොත්තුවක් ගහන වෙලාවකට MSG දැම්මෙන්නේ නැතුණත් නිකන් අර ගොඩාක් බොටල්ස් තියෙනවා. නිකන් එන්ජින් ඔයිල් වගේ. අරව දානවා මේව දානවා දන්නෙත් නැහැ මොනවද දාන්නේ. හැබැයි MSG නැති වුණාට අර දානෙම වෙන පිළිකා රෝග ඇති වෙන්න පුළුවන්. අපි දන්නේ නැහැ මොනවද කියලා. දැන් ඔයාලා අරක පස්සෙම ගියොත් එහෙම වෙන්නේ වෙන දෙයක්. ඔය වගේ ප්‍රශ්න ගැටලුකාරී තත්ත්ව ගොඩක් ඇති වෙන්න පුළුවන් චමෝත් සාමාන්‍යයෙන්. ඔව් අනිවාර්යයෙන්ම. දැන් ඔයා කිව්වා වගේ දැන් no MSG කියන ලේබල් එක මට හිතන විදිහට වැදිලා තියෙන්නේ. ඒ දවස්වල ලෝකේ MSG තහනම් වෙලා තියෙනවා. ඔයාට මොකද්ද ඒ ගැන කියනවා මොනවද ඒ ගැන ඒ සම්බන්ධව දන්නේ? MSG තහනම් වීම ගැන. ඔව් චමෝ 1968 තමයි ඔය කියන ක්‍රියාවලිය වෙන්නේ. එතකොට ඔය USA වල චමෝත් ලංකාවේ දැන් ඔය සමහරක් IT කම්පැනි ඉන්දියන් ජාතිකයන් ඇවිල්ලා අඩුපඩියට වැඩ කරනවා වගේම USA වලත් අඩුපඩියට වැඩ කරන්න චීනයේ ජනතාව ගොඩක් පෙළඹිලා තියෙනවා. ඒවත් එක්ක ඒ අවට ඒ පුද්ගලයන්ට කෑම කන්න ෆුඩ් සෙන්ටර්ස් නැත්නම් ෆුඩ් කෝට් එහෙම නිර්මාණය වෙලා තියෙනවා. දැන් අපි උනත් ආසන්නේ මේදී නිකන් අර චයිනීස් විදියට කන්න, ජපනීස් විදියට කන්න ඒ වගේ ෆුඩ් කෝට් එකකට ගොඩක් ජනප්‍රිය වෙලා ගිහිල්ලා දෙනවා. ඒ කාලේදී ඔය නූඩල්ස් සහ වෙනස් රසකා ඒ කියන්නේ යාළගෙම සාම්ප්‍රදායික ට්‍රැඩිෂනල් ෆුඩ් වගේ. ඉතින් ඒකත් එක්ක ඒ කාලේ හිටපු වෛද්‍යවරයෙක්ට අවස්ථාවක් තිබුණා තියෙනවා මේක ගිහිල්ලා මොකක්ද මෙච්චර ඇයි මේ ෆුඩ් කෝට් වලට යන්නේ කියලා බලන්න. ඉතින් එතනදී ගිහිල්ලා මෙයා ගිහිල්ලා කෑම ආහාර අනුභව කරලා දෙනවා. අනුභව කරාට පස්සේ මෙයා හොඳටම දන්නවා මේවට MSG දානවා කියලා. ඒක නිසාම මෙයාට බලන්න යන්න ඕන කමක් තිබෙන 1968 දී ගිහිල්ලා පස්සේ මෙයාගේ ඒ කියන්නේ කෑම අනුභව කරාට පස්සේ ඇඟට අමාරු වෙලා තියෙනවා, ඇඟ පණ නැති වගේ වෙලා තියෙනවා, හිරි වැටලා තියෙනවා. ඕකත් එක්ක මෙයා ගිහිල්ලා සාමාන්‍යයෙන් ඒ කාලේදී ජාතිවාදය ප්‍රශ්න දෙවිලා තියෙනවා USA වල. ඔය වෙන ජාතිකයන්. ඒකත් එක්ක මෙයා කළා තියෙනවා ලිපියක් ලියලා තියෙනවා මෙන්න මෙහෙමයි මේවා MSG අනුභව කරන නිසා තමයි මට මෙහෙම සිම්ප්ටම්ස් ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ ප්‍රශ්න ඇති වෙලා කියලා තනිකරම එයා ඒ අර ජාතිවාදී හැඟීමත් එක්කම නැති කරලම දාන තමයි ලියලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මේක ප්‍රසිද්ධිය කියනවා Chinese restaurant syndromes කියලා. සින්ඩ්‍රෝම්ස් කියලා. සාමාන්‍යයෙන් මේකත් එක තමයි ලෝකේ පුරා ශීඝ්‍රයෙන් පැතිරලා ගිහිල්ලා තියෙන්නේ. නිකන් දැන් ඇමරිකාව මොකක් හරි ප්‍රකාශයක් ඉදිරිපත් කරන මුළු ලෝකෙටම බලපෑමක් සිදු වෙනවා වගේ ඒ කාලේ ඕකම වෙනවා. එදා USA යටතේ තිබුණු අනිත් පොඩි පොඩි රටවල් සහ යටත් විදිහට වගේ තිබුණු හැම රටකටම ඔය කියන ක්‍රියාවලිය
එකන ප්‍රකාශය තරනුවටම ගිහිල්ල තියෙනවා. ඕකත් එක තමයි ලංකාවට ඔය කියන කසුකුසුව ඇවිල්ල තියෙන්නේ. ඕකත් එක තමයි චමෝත් MSG එපා කියන මට්ටමට පත්වෙලාදී. එතකොට හරිදු දැන් අජිනමට ලංකාවේ තානම් වෙන්න මුලින් ආපු හේතුවත් ඕකද? ඒක වෙලා තියෙන චමෝත් ඒක හරිම ඉන්ට්‍රස්ටිං අර කලින් කිව්වා වගේ ඒක 2016 දී ජනා ඒ කාලේ රජය ගත්තු තීරණයක් තිබුණා පොහොර තහනම් කරන්න. ඒ කියන්නේ පොහොර ඇත්තට ඇයිට තියෙන්නේ ග්ලූකෝපේස් කියලා කියන්නේ ග්ලූකෝපේස්. එතකොට ඒකත් එක්ක පොහොර තහනම් කරලා තියෙනවා. පොහොර තහනම් කරාට පස්සේ ඒකත් එක්කම වගාවන් සිදු කරපු ජනතාවට නැත්නම් ගොවීන්ට ලොකු ප්‍රශ්නකට මුහුණ දෙන්න වෙලා තියෙනවා. මොකද වගා හානි වෙන කෘමි සත්තු එහෙම එන්න පුළුවන් නිසා. එතකොට වල් පැල මරන්න අර අපේ ලංකාවේ ගොඩක් ජනප්‍රියයිනේ මොකක් හරි නව සොයා ගැනීම කරන්න. අඩු අපි හිතන්න අපි ගත්තට පස්සේ මොනවා හරි යූස් කරලා එක්ස්පෙරිමන්ට් කරන්න දක්ෂයි. ඉතින් එයාලා කරලා තියෙනවා අජිනමොටෝ එක වතුර කවලම් කරලා ගහලා තියෙනවා. ගහපු ගමන් වල් පැල ඇටි ඔක්කොම ටික ඒ ප්‍රදේශයට අදාළ ප්‍රමාණය මැරලා තියෙනවා. ඕක මැරලා ගමන් මිනිස්සු කියන්න ගත්තා එන වල් පැල ඇටි මැරුණා. ඒක නිසා මේක මිනිස්සුන්ට කොහොමත් මේක හොඳ නෑ කියලා. ඒකත් එක්ක ගමින් ගමට නගරෙන් නගරට ගිහිල්ලා ලංකා පුරාණ MSG නම් ඇට දිරනවා අරවා මේවා ගොඩක් ඇතින මේ ප්‍රමාණ ඉක්මවා කියොත් එක ලොක ප්‍රශ්නයක් වෙන බල චමෝටම උදාහරණයක් කියන්න වා දන්නවනේ කොකා කෝලා ඒක කොහොමත් හොඳ නැති එක මං කියන ප්‍රමාණ ඉක්මවා ගත්තෝ. හැබැයි කොකා කෝල දාලා අපට පුළුවන්නේ මලකඩයින් කරන්න බීමට දාලා ටයිල්ස් පිරිසිදු කරන්න පුළුවන්. එහෙම කිව්ව කියලා එච්චර සැර දෙයක් මිනිෙක් එක පාරක් විතරක් අපි හිතමු යස් කරා කියලා අපි එයා ප්‍රවරේච්චයක් විදිර බිව්වොත් එයා මැරෙනවද මංහන්නේ පඩවල් දියවෙලා එක පාට යනවද එහෙම නෑන සමහරක් සංගටක තියෙනවා සමහරත් සංයෝග තියෙනවා තවත් කෙනෙක්ට මං කලින්කිව් වගේ වෙන විදිහට බලපෑමක් ඇතිවෙන්නේ මේකද වෙන විදිහට බලපෑමක් ඇතිවෙන්නේ කවුරුත් එක්ස්පෙරිමෙන්ට් කරන්නතු කටකතාවක් විදිර කියොත් ඒක ඇවිල්ලා මම හිතන්නේ එක හරි මැසේජ්ජක යනවා කියලා ඕනම දෙයක් ඕනොට වඩා භාවිතා කරොත් එතන අනිවාරයෙන්ම ට්‍රෙඩ් එකක් තියෙනවාව තමච අපි මේක කියන්නේ අජිනමොට හොඳයි කියලා මම කියන්නේ ඒ කියන ඔය කියන විදිහට මේක ප්‍රමාණ මොකද චමුත්වා කලින්කිව් වගේ ඔයා මම දන්නවා එක තියෙන අයිඩ එකන ලුණු වල අපි කරන්න මේක ඇත්තරම චමොත් කරොත් අපි ඉස්සාට කතාගන්න රසවර්ග ගැන මේකති කරන්නේ ට්‍රෙෂෝල්ඩ් වැලිුව එක ගැන සීමාව අපි සීමාවක් ගන්න රසක් අපට දිවට දැනෙන ආහාරවල ඒකති කරන්න චමුත් අර අපිට දිවට දැන් රස අපිහිතමු මේ 150කට වඩා ගියොත් අපිට දිවට රස දැන්නවාගේ හිතන්න අපි කරන්නේ මෙන්න මේ කියන අජිනමොටෝ දාලා ඒ ට්‍රෙෂෝල්ඩ් වැලිුව එක අඩු කරනවා. ඒ කියන්නේ 150ක 120ක් දක්වා අඩු කරනවා. අඩු කරාට පස්සේ අර දැනෙන්නේ නැති රසවර්ගත් දැනෙනවා. එතකොට අපිට අර දාන්න තියෙන 3-5 කුඩු කහකුඩු ඒ ප්‍රමාණය අඩු වෙනවා. අයඩින් ප්‍රමාණය අඩු වෙනවා. එතකොට අපේ සෞඛ්‍යයට එක පැත්තකින් ඒක යහපත් වෙනවා. නිර්දේශිත ප්‍රමාණයක් තියෙනවද අජිනමොටෝ පාවිච්චි කරනකොට? සාමාන්‍යයෙන් දවසකට අර කලින්කු වගේ ග්‍රෑම් 3ක් සහ 3ට වඩා අඩු ප්‍රමාණයක් භාවිතා කරොත් මිනිසෙක්ට දවසකට මං කියන ටෝට්ලිය ඔයාල කන ඕනම දේවලින් ටෝර්ලි ග්‍රෑම් 3ට වඩා කෑවොත් අඩුවෙන් කෑවොත් කිසිම ප්‍රශ්නයක් වෙන්න නෑ. අපට හරිදු දැන් මේක දැන් හොයාගත්ත රට ජපානයනවත් දන්න විදිර දැන් එතකොට මේ ජපානය මේක හොයාගත්ත කියලා ජපානයට මේක වැඩිපුර පාවිච්චි කරන රට ඒම නැත්තම් වෙන රටක් වෙන රටවල් තියනවද මේක වැඩිපුර භාවිතාව ඔයිටම ලංකාව දැන්ට ජනග්‍රහණය අතින් ගත්තොත් ඉන්දියාව තමයි දැන් දෙවනි ස්ථානයන්න පළවෙනි ස්ථානට පැමිණේ. එතකොට චීනය තමා දැන්ට ජනග්‍රහණය තාමත් ඉන්නේ. එතකොට චීනය වගේ රට ගත්තට පස්සේ ගෝලීය වශයෙන් අපි ගත්තොත් අජිනමොටෝ යූස් කරන ප්‍රමාණය 100ක් නම් ඒකෙන් 50%ක්ම යූස් කරන්න චීනය. එතකොට චීනය තමයි ආසියාව රටවල් වලින් සහ ලෝකෙම වැඩිම ප්‍රමාණයක් ඔය අජිනමොටෝ කියන මොකද එයාලක සංස්කෘතිය එහෙම නැත්නම් කල්චර් එකකට ඇඩ් වෙලා තියෙනවා ඒ දේවල්. ඒකත් එක්ක තමා මේ එයාල කල්චක යන ඊට අමතරව ගත්ත වියට්නාමේ තායිලන්ත ඉන්දුනීසියාව වගේ අග්නිතික ආසියාව රටවලු ඒ වගේම යුරෝපා කන්ට්‍රි වල සුළු වශයෙන් භාවිතා කරනවා.
එතකොට දැන් අපිට අවසාන වශයෙන් කියන්න දීන් දෙයක් ඇහුන පල්ලියට විශ්වාස කරන්න එපා හොඳට හොයල බලල රිසර්ස් කියවල එතකොට අපි තව දැනු හොයාගන්න පුළුවන් දැන්වලින් හොයල තම අපි නිගමනයකට එන්නවා කෑමක් වනත් හොද නරකද කියන ඉතින් හරිදු වාට තමනහරි අදසක් අපේ ගැන ඉතිපත් කැනීම ඔහු තමොත් සාමාන්‍ය දැන් අපි උතන්දයි අජිනමොටෝ කියල ගැන ඔය අපි රසවර්ග මේලි ගත්ත තිත්ත රස පැන් රස ලුන් රස ඇඹුල් රසට අමතරව ඔය උමාමික් කියන රසය තමයි වෙල තියෙන ඔය උමාමි කියන වචනෙත් ඔය ගත්තර පසේ ජපන් වචනයක් ඒක කියන්නේ ඩිලීශස් කියලා ගැන රසමත් කියල කියන්නේ ඔය උමාමිගෙන් රසය ඇවිල්ල තියෙන්නේ අමුතු රසයක් නෙමයි අ රසවල ට්‍රෙෂෝල්ට් වැලිුව එක අඩු කරලා අප් කරන්න එහෙම කියලා අපේ රස හැමතිස්සම උන්මාදයට නැත්ත අපි ගෙන හැමතිස්සම අප්‍රේට් කරන්න ඕක ආහාර අරගෙන කරාටෝස එක පැත්තිෙන් වා තරබාරු වෙන්නත් පුළුවන් අනිත් පත්තෙන් වාට වෙන වෙන සයිට් ඉපෙක් ඇතිවෙන්න පුළුවන් අපි මේල්ලි කියන්නේ ඔය කියන ග්‍රෑම් ප්‍රමාට වඩ අඩුවෙන් ගත්තොත් කිසි ලෙසකත් ඔය කියන විදිර ඇටදිරීම් ප්‍රශ්න ඇතිවෙන්න නෑ කියලා WHO එක සහ FAO එක කියලා තියෙන්නේ බවතම අපි සනාත ගන්න එහෙම නැතුව ඒක කිව්වේ මේ වීඩියෝ එක මෙහෙම කිව්ව කියලා දිගටම ඔයාලා ආහාර ගත්තොත් සහ ග්‍රෑම් 3ට වඩා ගත්තොත් අනිවාර්යෙන්ම ඔයාලගේ හෙල්ත් ප්‍රොබ්ලම්ස් ගොඩක් ඇති වෙන්න පුළුවන් කියන එක තමයි මම කියන්නේ චමොත්. ඔව් මේ කියන්නේ මේක හොඳ නෑ කියලා නෙවෙයි කොහොමද දැනගෙන පාවිච්චි කරන්නේ. ඉතින් අන්න හරි චමොත්. ඉතින් අද අපේ sit down media program එක දැන් නිමා කරන්න වෙලාව ඇවිල්ලා තින්නේ. ඉතින් හරිනු ඉතින් අපි තවත් දවසකින් හමුවෙන බලාපොරොත්තුවෙන් සමුගන්නවා චමොත්